ඔබලා තාම මේ වීඩියෝ බලනවා නේද? පොඩ ලයික් කරපල්ලා. පොඩ කමෙන්ට් එකක් දාපල්ලා. සල්ලි කැපෙන්නේ නෑනේ නේ. එහෙනම් යම් වීඩියෝ එකට. Welcome back to ADD. ඉතින් මෙන්න මේ වගේ කමෙන්ට් එකක් ඇවිල්ලා තිබ්බා. ඉතින් මෙන්න මේ ලැප්ටොප් එක අපි බලමු කොහොමද මේ විදිය මොනිටර් එකක් කරන්න කියලා. ඉතින් මුලින්ම ඔයගලන්ට කරන්න තියෙන්නේ ඔයගලන්ගේ ලැප්ටොප් එකේ ඩිස්ප්ලේ එක මේ විදිහට ශක බූම් කරගන්න ඕනේ. ඊට පස්සේ ලැප්ටොප් එකේ ඩිස්ප්ලේ එකේ පිටිපස්සේ ගහලා තියෙනවා මොඩල් නම්බර් එකක්. ඉතින් මේ පේන්නේ මගේ මොඩල් නම්බර් එක. ඊට පස්සේ ඔයගලන්ට පුළුවන් AliExpress එහෙම නැත්නම් eBay වගේ online shopping store එකකට ගිහිල්ලා මොඩල් නම්බර් එක සර්ච් කරගන්න. සර්ච් කරාට පස්සේ ඔයගලන්ට පුළුවන් ඒකත් එක්කම මෙන්න මේ විදිහට controller board කියලා සර්ච් එකක් දාගන්න. සර්ච් කරාට පස්සේ මේ විදිහට results වලින් ඔයගලන්ගේ අදාළ controller board එක පෙන්නනවා. ඉතින් එන්න ඒ controller board එක ඔයගලන්ට පුළුවන් මේ විදිහට order එකක් දාගන්න. ඉතින් මේ controller board එක දැන් නම් $10ක් වගේ තමයි පෙන්නන්නේ. ඉතින් මම නම් හිතන්නේ මම 16ක් දීලා මේක ගේන්නද කියලා. ඉඩිය අඩුවට තමයි මම මේක ගත්තේ. ඉතින් කොහොම හරි මේ control board එක ගත්තට පස්සේ අපිට කරන්න තියෙන්නේ මේ වගේ ribbon එකකුත් හම්බ වෙනවා. ඉතින් මේ ribbon එක lap එකේ තිබ්බ එකද එහෙම නැත්නම් මේකට හම්බ වෙච්ච එකක්ද කියලා මට මතක නැහැ. කොහොම හරි ribbon එක ගැන ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ. මොකද lap එකේ ribbon එකට හරියන එකක් තමයි අපි මේ ගත්තේ දැන් controller board එක. ඊට පස්සේ ඔයගලන්ට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට පරිස්සමෙන් අපේ ලැප් එකේ ඩිස්ප්ලේ එක අනිත් පැත්ත හරවලා ඒකේ පිටිපස්සේ ඩිස්ප්ලේ පෝට් එකට මෙන්න මේ විදිහට මේ රිබන් එක සෙට් කරගන්න එක. සෙට් කළා අපිට පුළුවන් ආයෙත් මේ ඩිස්ප්ලේ එක තිබ්බ විදිහට මේ කවර්ස් වලින් වහලා මේක හදාගන්න පරිස්සමට. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ controller board එක Tamanට කැමති විදිහට කස්ටමයිස් කරගන්න මේක එන්න ඕන තැන. ඉතින් මේක එන්න ඕන කොහෙටද කියලා Tamanට කැමති විදිහට creativity එකක් තියෙනවා නම් ඕන විදිහට සෙට් කරගන්න පුළුවන්. ඉතින් මගේ මේ තියෙන setup එකත් එක්ක මේකේ display එකේ පිටිපස්ස කාටවත් පේන්නේ නැහැ. මොකද බිත්තිය පැත්තට තියෙන හින්දා. ඉතින් ඒක මට තවත් cover කරගන්න ඕනේ නැහැ. ඒක එල්ලෙන්නේ නැති වෙන්න ලස්සනට තියෙන්න විතරයි ඕනේ. ඒක හින්දා මට පුළුවන් වුණා මේ විදිහට පිටිපස්සට ඇන ටිකක් දාලා මේ විදිහට controller board එක සහ මේකේ options මාරු කරන්න අවශ්‍ය control buttons ටික මට මේ දකුණු අතින් කිසි ප්‍රශ්නයක් නැති වෙන control කරගන්න දකුණු පැත්තේ කෙරවලේ setup කරගන්න. ඉතින් ඔය විදිහට තමයි අපි මේක කිසි ප්‍රශ්නයක් නැතුව සෙටප් කරගන්න. ඊට පස්සේ අනිවාර්යයෙන්ම මේක අපිට පවර් අප් කරන්න අවශ්‍ය වෙනවා. ඉතින් පවර් අප් කරන්න අපිට 12 volt power adapter එකක් සහ මේ controller board එකට plug කරන්න පුළුවන් male port එකක් තියෙන power adapter එකක් අපිට අවශ්‍ය වෙනවා. ඉතින් මේ controller board එක ඔයගලන්ට පුළුවන් electric shop එකකට අරගෙන ගිහිල්ලා ඒක ඒගොල්ලන්ට මේක පෙන්නලා ඔයගලන්ට පුළුවන් මේකට අදාළ power adapter එකක් ගන්න. එහෙම නැත්නම් ගෙදර පරණ PO TV හරි wifi router එකක් හරි තියෙනවා නම් එන්න ඒ power adapter එකත් මේකට කිසිම ප්‍රශ්නයක් නැතුව use කරන්න පුළුවන්. ඉතින් මගේ මොනිටර් එක මම use කරලා තින්නේ අන්න ඒ වගේ power adapter එකක්. ඉතින් ඔය විදිහට තමයි මේක setup කරගෙන ඉවර කරගන්නේ. ඊට පස්සේ මේකට stand එකක් අවශ්‍ය වෙනවා. ඉතින් මේ තියෙන මගේ පරණ මොනිටර් එකක stand එකක්. ඉතින් මේ stand එකට තමයි මම මේ පිටිපස්සේ තියෙන මොනිටර් එක set කරලා තියෙන්නේ. ඉතින් කිසි ප්‍රශ්නයක් නැතුව මට ඒක set කරගන්න පුළුවන් වෙනවා. Tamanට කැමති විදියකට ඒක set කරගන්න පුළුවන්. ඉතින් phone stand එකකට උනත් set කරගන්න පුළුවන්. ගොඩක් බර දරා ගන්න පුළුවන් එකක් නම්. ඉතින් ඊට පස්සේ අපිට අවශ්‍ය වෙනවා අපේ කම්පියුටර් එකේ එන සිග්නල් එක මේකට ලබා දෙන්න. ඉතින් මෙතනදී අපිට පුළුවන් VGA port එකක් එහෙමත් නැත්නම් HDMI port එක හරහා මේ connection එක ලබා දෙන්න. ඉතින් තමන්ගේ PC එකේ තියෙන මොකද්ද port එක සහ ඒක convert කරගන්න පුළුවන්ද HDMI to VGA, VGA to HDMI. ඉතින් ඒක තමන් බලන්න ඕනේ. ඉතින් ඒක බලලා මේක display එක අපිට share කරගන්න පුළුවන්. ඉතින් ඔය විදිහට තමයි මේ විදිහට පරණ ලැප්ටොප් එකක් අපේ මොනිටර් එකක් විදිහට යූස් කරන්න. ඉතින් ඒ ලැප් එක පාවිච්චි කරගන්න බෑ නම් ඒකේ හાર્ඩ් එක අපිට පුළුවන් අපේ PC එකේ හાર્ඩ් එක විදිහට ගන්න. ඊට පස්සේ ඩිස්ප්ලේ එක අපිට පුළුවන් අපේ secondary monitor එකක් කරගන්න. ඉතින් මොකද ඉතින් වීඩියෝ එක ගැන පල්ලා කමෙන්ට් section එකේ කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් මේ වගේ වීඩියෝස් දිගටම බලන්න YouTube එකේ all tech dragon කියලා search එකක් දාලා subscribe කරලා තියාගන්නත් අමතක කරන්න එපා.